විශ්වාස කරනවද ඇමරිකාවේ නෝත්‍රොප් B2 spirit යන යානය නිර්මාණය කර තිබෙන්නේ අහසේ වේගවත්ම පක්ෂියාගෙන් බව? ඔව්. පියගැයින් ෆැල්කන් කියන්නේ ලෝකයේ වේගවත්ම පක්ෂියා වන අතර මෙම පක්ෂියාට පැයට කිලෝමීටර් 390ක් දක්වා වේගවත් වීමේ හැකියාව පවතිනවා. ඒ වගේම මෙම පක්ෂියා ඇන්ටාර්ක්ටිකා හැර අනෙකුත් සියලුම මහද්වීපවල හමුවන අතර කඳු, මුහුදු තීර සහ නාගරික අවකාශවලත් වාසය කරනවා. මෙයාගේ පියාපත් හැඩය හා ඒ ව්‍යුහය පැයට කිලෝමීටර් 2400ට වඩා ඉහළින් ගමන් කරන මොඩර්න් එයාක්‍රාෆ්ට් නිර්මාණයට ආධාර වී තිබෙනවා. ඇමරිකානු නිෂ්පාදනයක් වන නෝත්‍රොප් B2 spirit යානය මෙම පක්ෂියාගේ හැඩය හා ව්‍යුහය සලකා බලා ගුවන් යානා ඉංජිනේරුවන් විසින් සෑදූ යානයකි. තවමත් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න.